SUNSHRI present entertainment education based YouTube channel එක. ඉතින් music help මගේ පස්වෙනි වීඩියෝත් එක්ක අද මම ඔයාලට අරන් එනවා පළවෙනි ලස්සන ගීතයක් මොරිස් ජේසිංහගේ දූවිල්ලෙන් වත්සන තවර හැවත් මොනර කිරිල්ලි ගීතය. ඉතින් D major chord එකේ මෙම වීඩියෝ නරඹන්න. ඉතින් එම වීඩියෝත් එක්කම chords සියල්ලම play වෙනවා. ඒ වගේම ගීතයේ අවසාන හරියදී ඔයාලට මෙම chords diagram ටිකක් බලා ගන්න පුළුවන්. මෙම ගීතයට අදාළ වෙන. ඉතින් නිතරම මෙවැනි වීඩියෝස් වලට භාවිතා මගින් ගිටාර් සම්බන්ධ chord stage සම්බන්ධ හොඳ අවබෝධයක් ගන්නත් පුළුවන් ආධුනිකයන්ට විශේෂයෙන්ම. ඉතින් ඒ වගේම ගීතය මගේ කණි රස විඳින්න ඔයාලට ආරාධනා කරනවා. ඉතින් දැනුම විනෝදය අධ්‍යාපනය රසාස්වාදය සමාජ විශේෂ තොරතුරු වගේම හැම දෙයක්ම මම දන්න දේවල් ඔයාලත් එක්ක බෙදා හදා ගන්න. ඒ වගේම මේ සමාජ මෙහෙවරකට දායක වන්න බලාපොරොත්තු වුණු YouTube channel එක තමයි SUNSHRI ප්‍රසන්න YouTube channel. ඉතින් තාම subscribe කරේ නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න, updates ලබා ගන්න. ඒකම like කරන්න, comment කරන්න, මම ධෛර්යමත් කරන්න. වගේම අඩුපාඩු මොනවද ඔයාලගේ අදහස් හැමදේම share කරන්න යාළුවොත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් එහෙනම් අපි යමු දූවිල්ලේ වත්සුණු තවරා ගීතේට chord සමග. දූවිල්ලෙන් වත්සුණු තවරා කුමර කුමරියන් ලිංගතු ඇසුරේ වහස් බැලුම් දෙන සැන්දෑවේ නන්නාදුනලා කය මිස හිත නැති පුරවරයේ කවුරුන් හොතුරුලේ නිමිෂය උදුරාවි රහසේ ආදිය හිටි තැන් සඳවා ගිනි කඳු සිරසේ මල පුදු අතරේ කැදලි සදාවී මොනර කිරිල්ලේ රැකින් රැකට කුස පිරෙනා සඳ සෙවනැල්ලේ සිත නැති කය නැති මිටියාවත යුරේ වහස් බැලුම් සදවා උකුසු වෙසක්ගෙන කුරුළු වෙසක්ගෙන පියමායාවී මොනර කිරිල්ලේ පියමායාවී මොනර කිරිල්ලේ සරසුලගේ මුල්ලිදිරි යන දස මුදුනේ නූපන් දවසේ රන් කිරි කඳුලේ සිහින දකිවි මොනර කිරිල්ලේ සිහින දකිවි මොනර කිරිල්ලේ දූවිල්ලෙන් වත්සුණු තවරා කුමරියන් පිහි ලිංගතු සුරේ වහස් බැලුම් දෙන සැන්දෑවේ නන්නාදුනලා කය මිස හිත නැති පුරවරයේ කවුරුන් හොතුරුලේ නිමිෂය නොදොඩාවි රහසේ ආගිය උන්ති තැන් සඳවා මම මුලින් පැවසූ පරිදි ඔයාලට රූප සටහන් මගින් ඉතා පැහැදිලිව කෝඩ් වයන ආකාරය දක්වනවා. වම් අතේ ඇඟිලි 1 සිට 4 දක්වා නම් කරමින් මේ රූප සටහන හොඳින් නිරීක්ෂණය කරන්න. ඉතින් ඔයාලට මෙම ගීතයට අදාළ වෙන සියලුම chords diagram fretboard එක මත වයන්නේ කොහොමද කියලා ඉතා පැහැදිලිව දක්වනවා. D major chord එක බලන්න. ඔයාලගේ වම් අතේ ඇඟිලි fretboard එක මත තබන්නේ කොහොමද කියලා C major chord එක
ඒ සමගම නෝට්ස් පහලින් දක්වනවා. ඒ කියන්නේ තමන්ගේ මෙම ඇඟිලි හසුරන්ට කෝඩ්ස් ස්ප්‍රෙඩ් බෝඩ් එක මත තමන්ගේ ඒ ඇඟිලි අදාළ නෝට් එකේ තියෙනකොට ඒම නෝට් එක මෙතනින් උතා පැහැදිලිව දක්වනවා. ඉතින් මෙවැනි වීඩියෝස් නිතර නිතර භාවිතා කිරීමෙන් ඔයාලට ඉතා හොඳ පුහුණුවක් ලබා ගන්නත් පුළුවන්. කෝඩ්ස් චේන්ජ් වෙන ආකාරය වගේම කොහොමද තමන්ගේ ඇඟිලි ගිටාරේ ෆ්‍රෙඩ් බෝඩ් එක මත තබමින් කෝඩ් එකක් වාදනය කරන්න කියලා ආධුනිකයන් සඳහා මම මේ වීඩියෝස් ඉදිරිපත් කරන්නේ. ඉදිරිදී මම ගිටාර් මූලික පුහුණුව පාඩම රැගෙන තුරා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක click කරන්න මෙවැනි videos නැවත නැවත updates ලබා ගන්න. ඒ වගේ like කරන්න, comment කරන්න, share කරන්න. අලුත් එක බෙදා හදාගන්න. එහෙනම් මම තවත් වීඩියෝ එකකින් එනකම් ආයෙත්